අපේ කාලයක් තිස්සේ අහපු ගීතයක් මම හිතනවා ඒකේ තනුව ඉවත් කරලා මම ඒක කතාව බවට පත් කරගන්නවා ඉතාලම කෙටියෙන් නන්දාමාලිනී මහත්මිය ගායනා කරපු ගීතයක් ඒ ගීතේක කොටසක් ඒකේ තියෙන්නේ මෙහෙමයි සිහසුන ඉන්ට රට දැය පාවා නොදෙනු පාවා දෙන එවුන් මූණට කෙල ගැසෙනු කසෙන් තලා හිස පළඳා කටු ඔටුනු ජනයා අබුම් අබිමුවේයි උන් නිර්වත් කරනු රජෙකුගේ උවත් වරදට කෑ මොර ගැසෙනු මොරලන මුවේහි ලන මී පැණි ඉවතලනු නිවැරදි කරනු බැරි රජු නිරපා හරිනු වරදට කිපෙමු සටනට වැද ජය ලබමු මං හිතන්නේ මං කතාවට ඒක පාදක කරගත්තේ අපිටත් දැන් තියෙන එක තමයි සිහසුනින්ට රට දය පාවා දුන්නු නායකයන්ව ජනතාව හමුවට ගෙනල්ලා නිර්වත් කරලා එළවා දමන්න තියෙන එකම බලවේගය වටා තමයි අපි මේකතු වෙලා ඉන්නේ ඒ නිසා අපි මේ දේශපාලනමය ප්‍රශ්නයකට වඩා දේශපාලන පක්ෂයකට දායකත්වයේ සපයනවට උදව් කරනවට වඩා මේ රට මුදවා ගන්න නිවැරදි කරනු බැරි රජවරුන්ව පළවා හරින්න මේ රට සිහසුනින්ට රට දය පාවා දුන්න නායකයන්ව ජනතාව හමුවට ගෙනල්ලා නිර්වත් කරලා හොරා කාපු ධනය ආපහු වරගෙන අපිට මිනිස්සු හැටියට අභිමානයෙන් නිදහසේ ජීවත් වෙන්න පුළුවන් රටක් නිර්මාණය කරන්න පුළුවන් එකම දේශපාලන ව්‍යාපාරය මාලිමාව ලකුණ නියෝජනය කරන ජාතික ජන බලවේගයේ බව අපි තරයේ විශ්වාස කරනවා ඒ නිසා තමයි අපි මෙතනට එකතු වෙලා ඉන්නේ ඒ නිසා ආදරණීය ඔබ සියලු දෙනාගෙන් අපි ඉල්ලා සිටිනවා මේ ශක්තිය මේ බලය මේ ජවය තව තවත් මාලිමාව වටා ලබා දෙන්න මේ නායකත්වයට ලබා දෙන්න තව තව පිරිස් එකතු කරන්න අපිට අනාගතේ මේ දුකින් මිදලා මේ අපි අත්විඳින අන්ත ඛේදනීය තත්ත්වයෙන් මිදලා අපිට මිනිස්සු හැටියට නිදහසේ අභිමාණයෙන් ජීවත් වෙන්න පුළුවන් රටක් නිර්මාණය කිරීම සඳහා මේ ශක්තිය මේ දායකත්වය තව තවත් ලබා දෙන්න කියලා ඔබ සියලු දෙනාගෙන් ආදරයෙන් ඉල්ලා සිටිනවා